මේ වෙනකොට ලංකාව දැඩි ආර්ථික සහ බලශක්ති අර්බුදයකට මුහුණ දීලා ඉන්නවා. ඉතින් මේක ලොකු පොඩි ભેදයක් නැතුව අපි හැම කෙනෙකුටම එක විදිහට දැනෙන කාරණාවක්. මේකෙදී මම ඔබට මීට කලින් වීඩියෝ ගණනාවක් අරගෙන ආවා. මේ ආර්ථික සහ බලශක්ති අර්බුදයත් එක්ක අපි කොහොමද මේකට මුහුණ දෙන්නේ, අපිට මොනවද මේ සඳහා තියෙන විකල්ප වලට යොමු වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඒවට බොහොම හොඳ ප්‍රතිචාර තිබුණා. ඉතින් මම අද හිතුවා ඔබට දැන් මේ වෙනකොට තියෙන මේ අපිට තියෙනවා පෙට්‍රල් ඩීසල් හිඟයක්, මේකත් එක්ක මේවට වෙන විකල්ප හොයන්න පුළුවන්ද කියලා ඔබත් එක්ක පොඩ්ඩක් සාකච්ඡා කරන්න. අද මම ඔබට ඒ හින්දා කතා කරනවා, ඔබත් එක්ක ඔබට කියලා දෙනවා කොහොමද බයෝඩීසල් හදන්නේ කියලා. ඉතින් මේ ඩීසල් පෙට්‍රල් හදන්න මේ එතකොට බයෝඩීසල් මොනවද ඔබ දැන් නොදන්න කෙනෙක් නම් ඔබට යම් ගැටලුවක් ඇති වෙන්න පුළුවන් මොකද්ද මේ කියන්නේ කියලා. ඉතින් ඇත්තටම මේක සරලව පැහැදිලි කරනවා නම් මේක ජෛව ඉන්ධනයක්. එහෙම නැත්නම් සාමාන්‍ය අපි ශාකයකින් නිස්සාරණය කරලා ගන්න තෙල් පාවිච්චි කරලා මේ තෙල් අපිට ඩීසල් බවට මේපත් කරලා අභ්‍යන්තර දහන එන්ජිමක් දුවවන්න පුළුවන් තත්ත්වයට මේ හදාගන්න එක තමයි මේ ජෛව ඉන්ධන හදනවා කියලා කියන්නේ. ජෛව ඉන්ධන වල විවිධ වර්ග තියෙනවා, විවිධ කැටගරි වල තියෙනවා. නමුත් අද මම ඔබට කියන්නේ කොහොමද බයෝඩීසල් හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේකදී අපිට සාමාන්‍යයෙන් තෙල් වර්ග පාවිච්චි කරන්න පුළුවන් ඔය නිස්සාරණය කරලා ගන්න සාමාන්‍ය ශාකවල තියෙන තෙල් වර්ග. එතකොට මම දැක්කා ජනමාධ්‍ය හරහා ප්‍රධාන මාධ්‍ය හරහා මම දැක්කා අනුරාධපුරේ වෛද්‍යවරයෙක් තෙල් එරඬු ශාකයේ ඇට වලින් ලබා ගන්න තෙල් වලින් මේ විදිහට සාර්ථකව බයෝඩීසල් නිෂ්පාදනය කරලා තිබුණා. ඒ සම්බන්ධ වීඩියෝ එකක් දැක්කා. ඉතින් එතුමා යම් අදහසක් ඉදිරිපත් කරා රටට. ඔබ දන්නවා සාමාන්‍යයෙන් දුම්රිය දෙපාර්තමේන්තුවට අයිති ඉඩම් තමයි ලංකාවේ වැඩිම භූමි ප්‍රමාණයක් අයිති දෙපාර්තමේන්තුව විදිහට සැලකෙන්නේ ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව. මෙන්න මේ දුම්රිය දෙපාර්තමේන්තුවට අයිති ඉඩම් වල මේ රේල් පාරවල් දෙපැත්තේ විශාල වශයෙන් වගා කරෝතින් මේ වැට එරඬු එහෙම නැත්නම් තෙල් එරඬු ශාකය මේ බීජ වලින් නිස්සාරණය කරලා ලබා ගන්න තෙල් වලින් බයෝඩීසල් හදලා මුළු දුම්රිය පද්ධතියම දුවවන්න පුළුවන් කියලා අදහසක් එතුමා ඉදිරිපත් කරා. ඇත්තටම ඒක බොහොම වටිනා යෝජනාවක් මේ වෙලාවේ හැටියට. නමුත් ලංකාව වගේ රටක එහෙම දේවල් ක්‍රියාත්මක වෙන්න එක සම්බන්ධව ලොකු ගැටලු තියෙනවා. එහෙම ලංකාවේ ඉනෝවේටර්ස්ලට එහෙම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ බොහෝ දේ ක්‍රියාත්මක කරන්න. නමුත් මේ පිළිබඳව යම් කතිකාවක් ගොඩනගන්න ඕන නිසා මේකට සුදුසු වෙලාව නිසා අද මම ඔබට පෙන්නනවා විද්‍යාගාරයක් ඇතුළේදී මේක පරීක්ෂණ මට්ටමින් මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. බොහොම සරල කාරණා ටිකක් තියෙන්නේ. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. දැන් ඔබට පේන්නේ මේ විද්‍යාගාරයක් තුල කොහොමද මේ බයෝඩීසල් නිපදවන්නේ කියන කාරණාව. මේ පරීක්ෂණය සඳහා යොදා ගන්න උත්සාහ කරන්නේ ඉවුම් පිහුම් කටයුතු වලින් පසුව ඉවත් කරනු ලබන බැදුම් තෙල්. මුලින්ම අපි මේ විදිහට නියමිත පරිමාවකට අනුව අපට අවශ්‍ය තෙල් ප්‍රමාණය මැන ගන්න ඕන. ඊළඟට කරන්නේ මේ තෙල් වල කවලම් වෙලා තියෙන ආහාර කොටස් වෙනත් ඝන ද්‍රව්‍ය කොටස් පෙරා ගන්න එක මේ විදිහට පෙරහනක් භාවිතා කරලා. මේ තෙල් ඊතරම් භාවිතා නොකරපු තෙල් නිසා විශාල ප්‍රමාණයෙන් මේකේ රොඩු කුණු ද්‍රව්‍ය නැහැ. නමුත් යම් විදියකින් මීට වැඩිය භාවිතා කරන ලද තෙල් නම් විශාල ප්‍රමාණයක් බොහෝ විට ආහාර ද්‍රව්‍ය කොටස් මේ හරහා තියෙන්න පුළුවන්. අන්න ඒ ටික තමයි මේ ඉවත් කරගෙන තියෙන්නේ. ඊළඟට අපට අවශ්‍ය වෙනවා කෝස්ටික් සෝඩා. ඒකත් නියමිත ප්‍රමාණයන්ගෙන් මැන ගන්න ඕන. ඊළඟ අමුද්‍රව්‍ය තමයි මෙතනෝල්. කවුරුත් දන්න විදිහට එතනෝල් මෙතනෝල් ගොඩක් අය දන්නවා. පහුගිය කාලේ එතනෝල් සම්බන්ධව ගොඩක් කතා වුණා. මේ වෙලාවේ අපට අවශ්‍ය වෙන්නේ මෙතනෝල්. ඊළඟට කරන්නේ අපි මැනගත්තු මෙතනෝල් වල කෝස්ටික් සෝඩා සම්පූර්ණයෙන්ම දිය කරගන්න එක. විද්‍යාගාරයක් තුල මේ පරීක්ෂණය කරනකොට මේ වගේ කලත්තන්න සහ රත් කරන්න පුළුවන් උපකරණ භාවිතා කරන්න පුළුවන්. අපි කලින් පෙරාගත්තු තෙල් මේ විදිහට මේ උපකරණය මත තියලා කලවම් කරන ගමන් රත් කරගන්නවා. ඉන් අනතුරු අපි කරන්නේ අපි දිය කරගත්තු මෙතනෝල් සහ කෝස්ටික් සෝඩා මිශ්‍රණය මේ තෙල් වලට හිමින් එකතු කරන එක. ඔබට පේනවා ඇති මේ වෙලාවේදී මේ ප්‍රතික්‍රියාව ඉතා හොඳින් සිද්ධ වෙනවා. අපිට නිරීක්ෂණය වෙනවා මේකේ යම් වර්ණ වෙනසකුත් මේ වෙනකොට සිද්ධ වෙනවා. දැන් බලමු විනාඩි 20කට පස්සේ මේකට මොකද වෙන්නේ කියලා. මේ විදිහට රත් කරමින් කලවම් කරගත්තු මේ මිශ්‍රණය අපි විනාඩි 20ක් විතර එක තැන තියලා තියෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ භාජනයකට දාලා තවත් විනාඩි 60ක් එහෙම නැත්නම් පැයක් විතර තියන්න අරිනවා.
මේ කාලය ගත වෙනකොට ඔබට නිරීක්ෂණය කරන්න පුළුවන් ඩීසල් කොටස් උඩිනුත් ඒ වගේම මේකේ හැදෙනවා ග්ලිසරින්. මේ ග්ලිසරින් වෙනම යටිනුත් වශයෙන් වෙන්වෙන්ව කොටස් දෙකක් වශයෙන් දැක ගන්න පුළුවන්. මේ ඒ නිරීක්ෂණය තමයි ඔබට මේ පේන්නේ. හරි දැන් ඔබ ඒ දැක්ක විදිහට ඔන්න ඔය විදිහට සෙපරේට් වෙලා තියෙනවා මේ අවසාන ප්‍රතිඵලයේ විදිහට අපි දාපු මේ කුකින් ඔයිල් වලින් අපි වෙන් කරගත්තු ඩීසල් සහ ග්ලිසරින් මේකේ අතුරු ඵලයක් විදිහට මේ ඩීසල් නිෂ්පාදන ක්‍රියාවලියේදී වෙන රසායනික ප්‍රතික්‍රියාවේ අතුරු ඵලයක් විදිහට ග්ලිසරින් නිෂ්පාදනය වෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන දේ තමයි මේ ග්ලිසරින් සහ ඩීසල් දෙක වෙන් කරලා වෙනම භාවිතයට ගන්න එක. හැබැයි මේක මේ විදිහට පෙන්වුවට මේ විද්‍යාගාරය තුල මේක ප්‍රායෝගිකව කරන්න ගියම ඊට වඩා ටිකක් වෙනස්. මේ ඩීසල් සේදුවමකට ලක් කරන්න ඕන. මේ ලැබිච්ච දේ නැවත වතුර දාලා සෝදලා කරන කොටසක් තියෙනවා. හැබැයි මේකෙදි මතක තියාගන්න ඕන කාරණාව තමයි මේ විදිහට ඩීසල් හදලා ඔබට විකුණන්න බෑ. මොකද මේ පිළිබඳව ලංකාවේ නෛතික පරිසරයක් ගොඩනැගිලා නැහැ, නීති සම්පාදනය වෙලා නැහැ සහ ඔබ හදන ඩීසල් වල ප්‍රමිතියේ යම් ගැටලු තියෙන්න පුළුවන්. ඒ නිසා ඔබට මේක අලෙවිකරණය කරන්න බෑ. ඔබට හදනවා නම් හදලා ඔබගේ වාහනයක පමණයි මේක භාවිතා කරන්න පුළුවන්. භාවිතා කරලා බලන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මේක සම්බන්ධව පොඩි කතිකාවක් ගොඩනගන්න තමයි මම මේ විදිහට මේ වීඩියෝ එක දැම්මේ. ඉතින් හොඳින් මතක තියාගන්න මේ සම්බන්ධව මේක අලෙවිකරණයට කරනවා නම් අදාළ රජයේ නිර්ණායකයන්ට යටත්ව කරන්න ඕන කාරණාවක්. ඒ හින්දා ඔබට යම් නෛතික ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා මේක හදලා විකුණන්න නම් සූදානම් වෙන්න එපා. මේ අදාළ මේ අවසර ඒවා ගන්නෙ නැතුව. ඉතින් එහෙමනම් මම හිතනවා අද වීඩියෝ එකනොත් ඔබගේ දැනුමට යම් දෙයක් එකතු වෙන්න ඇති කියලා. අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එක තව කෙනෙකුට බලන්න හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔබට හිතෙන හැඟෙන දේ මට පහතින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම channel එක subscribe කරපු නැති කවුරු හරි ඉන්නවා නම් channel එකත් subscribe කරලා පහතින් තියෙන bell icon එකත් click කරාම මම අලුතෙන් දාන වීඩියෝ notification එකක් විදිහට ඔබගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් අද වීඩියෝ එකත් මෙතනින් ඉවරයි. මම ගිහිල්ලා එන්න. මම මధుර නානයක්කාර.